සුබ දවසක් යාළුවනේ. ඉතින් මව් ගස් පහක පැකේජ් එකක් අරන් ආවා. රුපියල් 5000ක මුදලකට. නිරෝගී ගස්. ඒ වගේම මේ ගස් පහම කට් කරගන්න පුළුවන්. ඔයාලට පැළ බෝ කරගන්න පුළුවන් වර්ග. ඉතින් මෙතන තියෙනවා ඇබ්සලූට් එකක්. සාමාන්‍යයෙන් අඟල් හයක් අටක් විතර උස එකක්. ආයෙම මයුරි රෙඩ් එකක්. ඒකත් අඟල් 10ක් විතර උස එකක්. එතනින් ගියාම ජොලි පැළයක් ඒකත් අඟල් 10ක් විතර උසයි. බ්ලැක් ලව් එකත් අඟල් 10ක් විතර උසයි. ඊට පස්සේ තියෙනවා බියුටි වයිට්, ඒක අඩියකට වඩා උසයි. ඉතින් ඔන්න ගස්වල උස ප්‍රමාණ. එතනින් ගියාම මං ඔයාලට මේ ගස් වෙන වෙනම පෙන්නන්නම්. ඔයාලට අවබෝධයක් ගන්න මොන වගේද නිරෝගීකම කියලා. මේ ඔයාලට පේනවනේ මේ හැම ගහකම කට් මුල් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට කට් කරගන්න පුළුවන්. මල් රෙඩ් එකත් එහෙමයි. ඒකත් කට් කරගන්න පුළුවන් එකක්. ආයෙම ජොලි එක. ජොලි එකත් කට් කරගන්න පුළුවන්. ඔයාලට පැළ බෝ කරන්න පුළුවන්. ආයෙම මේ බ්ලැක් ක්වීන් එක මේ. ඒකෙත් හොඳින් කට් මුල් ආපු එකක්. මේවා ඔක්කොම හොඳ මව් ගස්. ඊට පස්සේ මේ බියුටි වයිට් කියන එක මේ ලස්සනම ලස්සන රෝස පාට කෙමියක් එන මේ මල මීට වඩා ලොකු වෙනවා. ඉතින් මේ ගස් පහක් තියෙනවා මෙතන. ලස්සනට වවන ඔයාටත්, පැළ බෝ කරගන්න හදන ඔයාටත්, රීසේල් කරන ඔයාටත් මේ පැකේජ් එක වටිනවා. ඉතින් මේ පැකේජ් එක ඔයාට හොඳ නම් මට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දෙන්න. දිවයින පුරා කුරියර් පහසුකම් සහිතයි. ගිහින් එන්නම් යාළුවනේ. සුබ දවසක්.